Perdão, se eu der para trás ali. Se eu der para trás, não suba, suba. Se eu der para trás, vai. ഇടവേളയിലാണ് ഞങ്ങളോട് അറിയ എന്നോട് പുതിയത് അതല്ലാതെ വിശേഷ സമ്മാനം അറി എന്തോട്ടി ഈ പ്രവേശ അധ്യാപന സമ്മാനം അത് ഭൂഗോള വിദ്യാവ് വിശേഷ സംബന്ധ ഇതിഹാസ ഭൂഗോള വിദ്യാവ് പ്രവേശ അധ്യാപന സൗഖ്യശാല അധ്യാപന സംഗീത വിഷയം പഹായത്തിന്റെ പ്രധാന ഭാഷയും അത് വിദ്യ അപ്പൊ ആയത്തനെ ഹറഹ സിയലുമ രാഷ്ട്രപത്ത് സംബന്ധമാലാവാൻ ക്രിയാത്മകനും അതെ മെത്തന്തി മീ ക്രിയാത്മകവിന് സംബന്ധമാല വലതി ധനഗതേതു വേദഗാത്മതേതാമതി ധനഗതേതു വൈശേഷമതേതമായി അപ്പൊ പ്രധാന ഭാഷയും സബ്ജക്ട് പഹക്രിയാത്മകത്തിന് സബ്ജക്ട് പഹേമ പുതിയ പേപ്പർ ക്ലാസസ് തന്നെ അതെ സബ്ജക്ട് പഹേമ തന്നെ പേപ്പർ ക്ലാസസ് എന്നോട് സബ്ജക്ട് പഹേ പേപ്പർ ക്ലാസസ് ടിക്കറ്റ് വളരെ സംബന്ധമില്ല തുളം വിഷയം പഹക്തേരും അതെ ഈ പേപ്പർ ക്ലാസ് കത്തിലാക്കി സിയലുമ സിദ്ധാന്ത കരുണിക വളരെ ദഹായ എക്കോലഹ പുതിയ സിയലുമ സിദ്ധാന്ത കരുണിക വതക്കണം അതെ വിശേഷ പുതിയ എം സി ക്യൂ ക്ലാസ് ഒക്കെ വിനമയാനോ ഗെയിമായി ഡിസ്കസ് ക്ലാസ് വേണം അറേ എം സി ക്യൂടി വരുമ്പോൾ രചനാമയ പ്രശ്ന സഹകരിച്ചാൽ സംബന്ധം വേണം പേപ്പർ ക്ലാസ് ഒക്കെ തുടങ്ങും അറേ ഒരു ലുക്ക് എടുക്കുന്നുള്ള എക്സാം ഡേ വേണം നമ്മളുമായി പ്രോഗ്രാമിക്കാം അതായത് അറേ അപ്പൊ ഗെലിമ സഹകരിച്ചോ അറേ അതിലായി അപ്പി മേ സമ്മന്ത്രമാല അടുത്തേക്ക് മേ സമ്മന്ത്രമാല സീരീസ് അടുത്തേക്ക് ക്രിയാത്മകരണം വേദഗാത്മ സംബന്ധ അതാപ്പി ക്രിയാത്മകരണോ ഭൂഗോള വിദ്യ വിശേഷ സംബന്ധയാണ് അറി ഒരു മെയ് സംബന്ധ വിശേഷ പ്രശ്നപത്ര സഹകരണം എം സി ക്യു ഹാത്തലിയാക്ക് സഹകരണം അത് മെയ് എം സി ക്യു ഹാത്തലി അച്ഛൻ സിയൽമ സിദ്ധാന്ത കാരുടെ വാർഡ് മമ്മി സെമിനി മതക്കരത്തിനേ കൂടെ അതിശയം വേദഗാത് സംബന്ധയാണ് അറി റൈറ്റ് അറി എല്ലാവർക്കും സഹകരിച്ചവിടെയാണ് അതെല്ലാം സഹകരിച്ചാകരണം ഭസ്മാഹിര പല അധ്യാപന ഡിപ്പാർട്ട്മെന്റ് വർഷം അവസാന അഗ്രിമെന്റ് എടുത്തു വിസ് വർഷം ആയിട്ടുള്ള പ്രശ്നപത്രി താം വേദഗാ താം മുത പ്രശ്നപത്രി അത് സഹകരിച്ച കാരണമായി അല്ലാതെ പകരി പക്ഷം കീനോ വർഷനെ ഉഷ്ണത്തെ പീഡനെ സുലങ്ങാതി സിയർവ കാലഗുണിക സംസിദ്ധീൻ അതിവർണ്ണേ പരിവർത്തി അപരിവർത്തി മേസോ ആകെ അഭിതാരണ പ്രധാനവശേ പദ്ധതി പ്രധാനവശേ കൂടെ പത്ത ഗണപതി അവിടെ വിതരണം പോകും പ്രതി പദ്ധതി പ്രധാനവശേ കൂടെ പത്ത ഗണപതി വിതരണം പോകും കൂടെ സദർ വായുഗോളെ ശിലാഗോളെ ജലഗോളെ ഇല്ലവസ് ജൈവഗോളെ പുതിയ പ്രധാനവശേ പ്രധാന ഉപപദ്ധതി ഹത്തറകട്ട് പൃഥ്വി പദ്ധതി അവിടെ വിതരണം പോകും പ്രധാന ഉപപദ്ധതി ഹത്തറകട്ട് അവിടെ പൃഥ്വി പദ്ധതി വിതരണം പോകും ഇതൊരു മെയ്യാത്ത വേദഗത്വ പദ്ധതി വ്യക്തമാകാമായി അപ്പൊ കമ്മിയാത്ര വേദഗത്വ പദ്ധതി മെയ്യാത്ര വേദഗത്വ പദ്ധതി കാരണം വായുഗോല മെയ്യാത്ര വേദഗത്വ പദ്ധതി കാരണം വക്ത് വായുഗോലയ മെയ്യാത്ര സുവിശേഷി ഉപപദ്ധതി വ്യക്തമാകാമായി വായുഗോലയ്ക്ക് മേത്ര സുവിശേഷി ഉപദ്രവമായി വായുപോലെ മേത്ര സുവിശേഷി ഉപദ്രവമായി വായുപോലെ പറഞ്ഞത് എന്തുകൊണ്ട് വായുഗോലെ നവത പ്രധാന ഭാഷയും കൂടെ സ്കീം മേഖല വിതരണം പറയും വായുപോലെ നവത പ്രധാന ഭാഷ കൂടെ സ്കീം മേഖല വിതരണം വായുപോലെ നവതാവി പ്രധാന ഭാഷ കൂടെ സ്കീം മേഖല വിതരണം പറയും വായുപോലെ പ്രധാന വിഷയം പുതിയ കൂടെ സ്ഥിതി മേഖല വിതരണം പ്രധാന സ്ഥല ഹതരഘട വിതരണം കീർമാൽ സ്ഥലടിക പരിവർത്തി അപരിവർത്തി മേസോ സഹ അനിത്യകരമായി താപ്
අර පරිවර්තී ගෝල විශේෂත්ව මාත්‍ර පරිවර්තී ගෝල විශේෂත්ව මාත්‍ර පරිවර්තී ගෝලය තමයි වල දන්නවා ප්‍රධාන වශයෙන් විශේෂ සංසිද්ධියක් සිද්ධ වෙනවා වල අහලා තියෙනවා පරිසර පතන සීඝ්‍රතාව හරි පරිවර්තී ගෝල විශේෂ සංසිද්ධියක් සිද්ධ වෙනවා වල අහලා තියෙනවා පරිසර පතන සීඝ්‍රතාව sorry පරිසර පතන සීඝ්‍රතාව එතකොට අපි කියනවා ළමයි සාමාන්‍ය පතන සීඝ්‍රතාව සාමාන්‍ය පතන සීඝ්‍රතාවය හරි එතකොට මේ පරිවර්තී ගෝලයේ ප්‍රධාන වශයෙන් පරිසර පතන සීඝ්‍රතාවය සාමාන්‍ය පතන සීඝ්‍රතාවය සිද්ධ වෙනවා මොකද්ද මේ සාමාන්‍ය පතන සීඝ්‍රතාවය එහෙම නැත්නම් පරිසර පතන සීඝ්‍රතාවය කියන්නේ ඉහළ යන සෑම මීටර 1000කටම හරි ඉහළ යන සෑම මීටර 1000කටම උෂ්ණත්වය සෙල්සියස් අංශක 6.4 කින් මොකද වෙන්නේ? අඩු වෙනවද වැඩි වෙනවද? අඩු වෙන. අන්න ඒකට ළමයි අපි කියනවා පරිසර පතන සීඝ්‍රතාවය නැත්නම් සාමාන්‍ය පතන සීඝ්‍රතාවය. පැහැදිලිද මං කියන එක? ඉහළ යන සෑම මීටර 1000කටම උෂ්ණත්වය කොච්චරක් අඩු වෙනවද? සෙල්සියස් අංශක 6.4 කින් අඩු වෙනවා. හරි මේ සංසිද්ධිය තමයි ළමයි කියන්නේ පරිසර පතන සීඝ්‍රතාවය එහෙම නැත්නම් සාමාන්‍ය පතන සීඝ්‍රතාවය කියලා කියන්නේ මේ කාර්ය සංසිද්ධියට හරි ඔව් ඒක තමයි ප්‍රධාන වශයෙන් තේරුම් ගත යුතු දේ අපිට ළමයි මේ ප්‍රශ්නෙන් කියනවා මේ ප්‍රශ්නෙන් කියන හොඳට බලන්න ප්‍රශ්නෙ අපිට කියනවා වර්ෂණයේ උෂ්ණත්වයේ පීඩනය සුළං ආදී සියලුම කාලගුණික සංසිද්ධීන් ඇතිවන්නේ පරිවර්තී අපරිවර්තී මේසෝ ළමයි වර්ෂණය උෂ්ණත්වය පීඩනය සුළං ආදී සියලුම කාලගුණික සංසිද්ධීන් ප්‍රති වැඩි වශයෙන් ඇති වෙන්නේ මොන ගෝලයේද? මොන ගෝලයේද? පරිවර්තී ගෝලයේ. පරිවර්තී ගෝලයේ. පිළිතුර ගන්න. පරිවර්තී ගෝලය. පිළිතුර ගන්න. පරිවර්තී ගෝලය. අපේ මොනවද ඊළඟ ප්‍රශ්නේ? එහෙනම් පළවෙනි උත්තරේ පරිවර්තී. දෙක. පෘථුවේ මුළු භූමි ප්‍රමාණයෙන් 71%ක් 120%ක් 129%ක් වඩ බිම්ය. හරි. පෘථුවේ මුළු භූමි ප්‍රමාණය. හරි. පෘථුවේ මුළු භූමි ප්‍රමාණයෙන් පෘථුවේ මුළු භූමි ප්‍රමාණයෙන් 71%ක් 120%ක් 129%ක් වඩ බිම් කියලා කියනවා. හරි. ප්ලස් පෘථුවේ අන්තර්ගත වෙන මුළු භූමි ප්‍රමාණය සියයට කොච්චරක් වඩ බිම් අයිති වෙනවද? මොකද 129යි අයිති වෙන්නේ. සියයට කියලා අයිති වෙන්නේ 129යි අයිති වෙන්නේ. හරි? 129යි අයිති වෙන්නේ. ඒක පෘථුවේ මුළු භූමි ප්‍රමාණය 129ක් ළමයි කොට. තුන්වෙනි ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්න බලන්න. සම්පූර්ණයෙන් ගොඩබිමින් වට වූ මුහුදක් ලෙස කළු මුහුද, එරළ මුහුද, සීන මුහුද. අපි ළමයි කියනවා අභ්‍යන්තර මුහුද ගන්න. ඔගේ අභ්‍යන්තර මුහුද මොනවද තියෙන ප්‍රධාන වශයෙන්? ඔල් දාන දෙයක් මම කියන්න. එරල් මුහුද. අනිත් එක කැස්පිය. මේවා අභ්‍යන්තර මුහුද. ඒ කියන්නේ ගොඩ බිමින් මොකද වෙලා තියෙන්නේ? ගොඩ බිමින් වට වෙලා තියෙන්නේ. හරි. ගොඩ බිමින් වට වෙලා තියෙන්නේ. මේවා අභ්‍යන්තරික මුහුද. හරි. මේවා අභ්‍යන්තරික මුහුද ගොඩ බිමින් වට වෙලා තියෙන්නේ. බැලුවා මම කියන්නේ. එතකොට අපිට කියනවා පෘථුවියේ මුළු භූමි ප්‍රමාණයෙන් 129ක් ගොඩ බිම් මේක හරි. තුන සම්පූර්ණයෙන් ගොඩ බිම් වට වූ මුහුදක් ලෙස සම්පූර්ණයෙන් ගොඩ බිම් වට වූ මුහුදට අපි ළමයි කියනවා මොකක්ද නේද? දැන් මෙතන ගන්න පුළුවන් එරල් මුහුද. එරල් සහ ගැස්පියන් කියන්නේ දෙකම අභ්‍යන්තරික මුහුද ගොඩ බිම් සම්පූර්ණයෙන් වට වූ මුහුද. හරි. මෙතන පුළුවන් මේ විදිහට ගන්න අපිට උත්තරයක් තියෙනවා එරල් මුහුද තියෙනවා. ඒ නිසා සම්පූර්ණයෙන් ගොඩ බිමින් වට වූ මුහුදක් ලෙස අපි උත්තරේ ගන්න එරල් මුහුද. හතරවෙනි ප්‍රශ්නේ. තිරිංගු වගාව සඳහා වඩාත් යෝග්‍ය වන්නේ තිරිංගු වගාවට ළමයි වඩාත් යෝග්‍ය පස. දැන් අපි දන්නවා ප්‍රධාන වශයෙන් අපි ළමයි ප්‍රධාන වශයෙන් දන්නවා දැන් මේ වෙද්දී ලෝකේ විවිධ වගාවන්ට උකිත වෙච්ච විවිධ පාංශු වර්ග තියෙනවා. තියෙනවද නැද්ද? තියෙනවා. දැන් අපි ගත්ත උදාහරණයක් ළමයි අපි ළමයි උදාහරණයක් ගත්තොත් එහෙම ගන්න වගාව ගත්තොත් මොකද වෙන්නේ? වගාව උචිත පස් වර්ගය මොකක්ද? වගාව උචිත පස් වර්ගය මොකක්ද? දියලු පස්. වගාව උචිත පස් වර්ගය දියලු පස්.
විවගාව නුදුතෙන් පස්ස වර්ගයේ දියුණු පස. එතකොට දියුණු පස තරහා විවගාවේ විවගාවේ වර්ධනය අස්සන් අපිට වැඩි කර ගන්න පුළුවන්. ඊට උච්චතම පස්ස වර්ගයේ දියුණු පස ඉන්න. තව පස්ස වර්ග තියෙනවා. ලොම් ලැට් රයිට් පස ලොම් ලැට් රයිට් චරණෝසන් චරණෝසන් රතු දුඹුරු පොත් රතු දුඹුරු පස කතුකා පොත් සොලි පස තර පාංශ වර්ග විවිධාකාරයේ ළමයි අපිට කියන ප්‍රශ්නයෙන් බලන්න උදේ තිරිඟු වගාවසදා වඩාත් යෝග්‍ය වන්නේ ලොම් සහිත වැලි ලැඩ් රයිට් ටර්නෝස පුදේ තිරිඟු වල වඩා උද්ද පාංශ වර්ග වෙන්නේ මොකක්ද තිරිඟු වල වඩා උද්ද පාංශ වර්ග වෙන්නේ මොකක්ද චර්ණෝස චර්ණෝස එනිසා පිළිතුර ගන්න චර්ණෝස පිළිතුර ගන්න චර්ණෝස හරි පිළිතුර ගන්න චර්ණෝසම් කියලා හරි හතරට ගන්න චර්ණෝසම් පස්වෙනි ප්‍රශ්නේ එකම අවස්ථාව භූලක්ෂණ සිතියමක පරිමාණයට අනුව භූමියේ සැබෑ දුර කිලෝමීටර් එකක් දක්වන්නේ සෙන්ටිමීටර් කීයකින්ද අහන. හොඳ ප්‍රශ්නයක් බලන්න. අපිට කියනවා 1.50 භූලක්ෂණ සිතියමක පරිමාණයට අනුව 1.50 භූලක්ෂණ සිතියමක පරිමාණයට අනුව පරිමාණයට අනුව භූමියේ සැබෑ දුර කිලෝමීටර් එකක් දක්වන්නේ භූමියේ සැබෑ දුර කියනවා කියන්නේ භූමියේ සැබෑ දුර කිලෝමීටර් එකකින් අපෙන් අහනවා සැබෑ දුර කිලෝමීටර් එකකින් 1.50 භූලක්ෂණ සිතියමේ සෙන්ටිමීටර් කීයකින් දක්වන්නේ සැබෑ භූමියේ කිලෝමීටර් එක පුතේ 1.50 භූලක්ෂණ සිතියමේ පරිමාණයෙන් දක්වද්දී සෙන්ටිමීටර් කීයද 1යිද 2යිද 4යිද වෙරි ගුඩ් සෙන්ටිමීටර් සෙන්ටිමීටර් දෙකයි කිලෝමීටර් එකක් සෙන්ටිමීටර් දෙකකින් තමයි සැබෑ භූමියේ කිලෝමීටර් එකක් අපි දක්වනවා සිතියමේ සෙන්ටිමීටර් දෙකකින් හරි සරලයි රයිට් ඊළඟ ප්‍රශ්නය අංක 6 සිට 10 තෙක් දී ඇති එක් එක් ප්‍රකාශයේ කියවා නිවැරදි නම් කියන්න වටාද වැරදි නම් වැයන්න වටාද රවුමක් අලින්ද කියන හරි 1 6 ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය සිදුවන්නේ ජෛව ගෝලයේ තුලේ. අපි ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය. දැන් අපි සරල ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය කියන්නේ මොකක්ද? සරල ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය කියන්නේ ආහාර නිෂ්පාදනය කිරීමේ ක්‍රියාවලිය. ආහාර නිෂ්පාදනය කිරීමේ ක්‍රියාවලිය. එතකොට අපිට කියනවා බලන්න. ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය සිදුවන්නේ ජෛව ගෝලයේ තුලේ. අපි ප්‍රභා සංශ්ලේෂණ සිද්ධ වෙන්නේ ජෛව ගෝලයේ තුලද? දැන් උදේ ප්‍රධාන වශයෙන් ජෛව ගෝලයේ පැවැත්මට හේතු වෙන දැන් පද්ධති කිහිපයක් කියවන වායු ශිලා ජල වායු ගෝලයේ ශිලා ගෝලයේ ජල ගෝලයේ මේ කියන ස්තර මේ කියන උපපද්ධතියෙන් ත්‍රිත්වයේ ක්‍රියාකාරීත්වය මත තමා ළමයි ජෛව ගෝලයේ රඳා පැවැත්ම තීරණය වෙන්නේ ඒ නිසා අතිශයින්ම වැදගත් ජෛව ගෝලයට අනිත් පද්ධති උනේ කියන්නේ වායු ශිලා ජල කියන පද්ධතියන් අතිශයින්ම වැදගත් වෙනවා පද්ධති අතිශයින්ම වැදගත් වෙනවා ජෛව ගෝලයේ තිරසාර පැවැත්ම ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය සිදුවන්නේ ජෛව ගෝලයේ තුලේ. ඔව්. ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය කුඩ සිද්ධ වෙන්නේ ජෛව ගෝලයේ නිවැරදි. 7. ශ්‍රී ලංකා තේ පර්යේෂණ ආයතනයේ තලව කැලේ ප්‍රදේශයේ පිහිටුවා තිබේ. තව ශ්‍රී ලංකා තේ පර්යේෂණ ආයතනය කොහෙද තියෙන්නේ? අපි දන්නවා ලංකාවේ ඊ පර්යේෂණ ආයතන තියෙනවා. කොහෙද තියෙන්නේ? ඊ පර්යේෂණ ආයතන කොහෙද තියෙන්නේ? කිඹුරාම්කොඩ මහයිලු පල්ලම. ප්‍රධාන වශයෙන් කිඹුරාම්කොඩ මහයිලු පල්ලම් අපි ඊට පස්සේ ගත්තොත් ලංකාවේ සුළුවක නැන බෝග පර්යේෂණ ආයතන තියෙනවා මාතලේ හරි ඊට පස්සේ පොල් පර්යේෂණ ආයතනයේ තියෙනවා ලුණුවිල ලුණුවිල රයිට් ඊට පස්සේ රබර් පර්යේෂණ ආයතනයේ විදිහට තියෙනවා කොහෙද අඹලවත්තේ ඒ විදිහට නම් පර්යේෂණ ආයතන ඒ ඒ වගාවන්ට අදාළ පර්යේෂණයන් ක්‍රියාත්මක කරන ලංකාවේ පර්යේෂණ ආයතන වල ක්‍රියාත්මක කරලා තියෙනවා ලංකාවේ පර්යේෂණ ආයතනයේ ඒ ඒ වගාවන් සහ ක්‍රියාත්මක කරලා තියෙනවා. හරි. අපෙන් අහනවා මෙතනදී ලංකාවේ තේ පර්යේෂණ ආයතන තමයි තලව ගැලේ පිහිටලා තියෙනවා. ඔවුනවා. ලංකාවේ ශ්‍රී ලංකාවේ තේ පර්යේෂණ ආයතන පිහිටලා තියෙන්නේ තලව ගැලේ ප්‍රදේශයේ තමයි. හරි. එතකොට හතර ගන්න නිවැරදි කියලා. හතර ගන්න නිවැරදි කියලා. 8. 1.50 පරිමාණයට සකස් කළ ශ්‍රී ලංකා භූලක්ෂණ සිතියම් වල සමෝච්ච රේඛා අන්තරය මීටර 10යි නේ. ඒක වැරදිලා.
නමය සාක්කටවල් අතර ඉහළ මානව සංවාදයක් ඇති රට ඉන්දියාව. දැන් සාක්කටවල් ළමයි රාජකීයයක් තියෙනවා දන්නවා. සාක්කටවල් රාජ්‍ය 8ක් තියෙනවා. කලින් නම් තිබ්බේ 7යි. ඇෆ්ගනිස්තානයේ ආවත් එක මොකද උනේ? 8ක් බවට පත් වුණා. හරි. සාක්කටවල් අතර ඉහළ මානව සංවර්ධනයක් ඇති රට ඉන්දියාව. ළමයි සාක්කටවල් අතර ඉහළම මානව සංවර්ධනයක් තියෙන්නේ කාටද? ඉන්දියාවට නෙමෙයි. හරිද? ශ්‍රී ලංකාවට අපේ රටට. හරි. ශ්‍රී ලංකා සංචාරක මණ්ඩලය විසින් ශ්‍රී ලංකා ප්‍රධාන සංචාර කලාප 7කට බෙදලා තියෙනවා. ඔව් ලංකාවේ ප්‍රධානතේ සංචාර කලාප 7කට කර ශ්‍රී ලංකා සංචාරක මණ්ඩලය බෙදලා තියෙනවා. ඒතකොට 10 පුතේ නිවැරදි. 11 වෙනි ප්‍රශ්නේ. අංක 11 සිට 18 තේ ප්‍රශ්නවලට හිස්තැන් වලට සුදුසු වචන යොදා සම්පූර්ණ කරන්න කියනවා. අංක 11 ඉඳන් 18 තේ ප්‍රශ්නවල ළමයි හිස්තැන් වලට සුදුසු වචන යොදලා සම්පූර්ණ කරන්න කියනවා. හරි. 11 බලන්න. මැඩගස්කර් දූපත පිහිටා ඇත්තේ මැඩගස්කර් දූපත පිහිටා ඇත්තේ මොන මහද්වීපික තටකයේද කියලා අහනවා. තමයි ළරණ මැඩගස්කරේ යද්දී බලන්න ප්‍රධාන වශයෙන් මැඩගස්කරේ තියෙනවද දන්නවා. දන්නවද නැද්ද? දන්නවා. දැන් මැඩගස්කරේ තියෙන්නේ ඔල අප්‍රිකාවෙම දැකලා ඇති. අප්‍රිකාවත් එකමුතුව මෙතන දැකලා ඇති මෙහෙම කොටසක් තියෙනවා. මේ තමයි මැඩගස්කර්. මෙලව මැඩගස්කරේ. අර මැඩගස්කරේ තියෙනවා තියෙන මොන මහද්වීපික තටකයද කියලා අහනවා. හරි. කොහොමද මැඩගස්කරේ පිහිටලා තියෙන්නේ මොන තටකයද? අපි කියනවා අප්‍රිකානු මහද්වීපික තටකය. අප්‍රිකානු මහද්වීපික තටකේ තමයි මැඩගස්කරේ පිහිටලා තියෙන්නේ. අප්‍රිකානු මහද්වීපික තටකේ තමයි මැඩගස්කරේ පිහිටලා තියෙන්නේ. අප්‍රිකානු මහද්වීපික තටකේ තමයි මැඩගස්කරේ පිහිටලා තියෙන්නේ. හරි. පැහැදිලි. හරි ඉස්සරහට යමු. බලමු ඊළඟ ප්‍රශ්නේ. ඊළඟට අපි සාකච්ඡා කරනවා දොළොස්වෙනි ප්‍රශ්නේ. ජලයෙන් වට වූ විවිධ හැඩයෙන් යුත් කුඩා ගොඩබිම්. ජලයෙන් වට වෙලා. හරි. ජලයෙන් වට වෙච්ච විවිධ හැඩයෙන් යුත් කුඩා ගොඩබිම්. විවිධ හැඩයෙන් යුත් කුඩා ගොඩබිම්වලට මොකක්ද කියන්නේ කියලා කියනවා. සම්පූර්ණයෙන් ජලයෙන් වට වුණා. දැන් අපි වත්තු ළමයි ශ්‍රී ලංකාව ගත්තොත් ශ්‍රී ලංකා වටේ මොනවද තියෙන්නේ? පෙරළ තීර. ඒක තියෙනවා රාෂ්ට්‍රීය මුහුදු සීමා. පරමණනේ ආර්ථික කලාපයක් තියෙනවා. ඒක තමයි. මේ ශ්‍රී ලංකාව සම්පූර්ණයෙන් වට වෙලා තියෙන ගොඩබිම්. සෝරි සාගරේ. ඔලා අපි කියනවා සාගරයෙන් වට වෙච්ච තනි ගොඩබිමකට අපි කියනවා ජලයෙන් වට වෙච්ච තනි ගොඩබිමකට අපි කියනවා මොකක් කියලාද? දූපතක්. දූපතක්. හරි දූපතක්. ඊළඟ ප්‍රශ්නේ. සරස්තරි ප්‍රශ්නේ අවසන් 13 වෙනි ප්‍රශ්නේ. ඕක් මේපල් බීච් පොපුලර් වැඩි වෘක්ෂලතා බහුලවම දක්න ලැබෙන වනාන්තර. ඕක් මේපල් බීච් පොපුලර් වැඩි වෘක්ෂලතා බහුලවම දක්නට ඇත්තේ මොන වනාන්තර වලද ළමයි? ප්‍රධාන වශයෙන් ඕක් මේපල් බීච් පොපුලාගේ වෘක්ෂලතා බහුලව දකින දින මොන වගේ වනාන්තර වලද? ඇලම මොන වනාන්තර වලද? වෙරි ගුඩ්. කේතුදර වනාන්තර. වනාන්තර අන්තද? කේතුදර වනාන්තර. කේතුදර වනාන්තර වල ප්‍රධාන වශයෙන් ඕක් මේපල් බීච් පොපුලාගේ වෘක්ෂලතා බහුලව දකින ලැබෙන. ඒක 13ට ගන්න කේතුදර. 13ට ගන්න කේතුදර. දහතුනට ගන්න හේතුද? හරි. දහතුනට ගන්න හේතුද? right. ඊළඟ ප්‍රශ්න. අයිජෙෆ් ජල්ලා ජෝකෝල් ගිනිකන්ද. අයිජෙෆ් ජල්ලා ජෝකෝල් ගිනිකන්ද පිහිටා ඇති රට. අපි දන්නවා ප්‍රධාන වශයෙන් පෘථිවියේ යමහල් ක්‍රියාකාරීත්වය හරහා පෘථිවියේ යමහල් ක්‍රියාකාරීත්වය හරහා ගිනිකඳු නිර්මාණය. මේ ගිනිකඳු යමහල් ක්‍රියාකාරීත්වය කියනකොට ගිනිකඳු පෙපිරීම. මේ කියන යමහල් ක්‍රියාකාරීත්වය හරහා ළමයි නිර්මාණය වෙනවා දූපත්. දූපත් නිර්මාණය.
මේකේ යමහල් කියලා. දෙවන තමයි මේකේ ගිනි කඳු විවරණ නිර්මාණය වෙච්ච දූපත් මොනවද කියලා වගේ කියනකොත් ඔයාලට දෙන්න පුළුවන් හොඳම උදාහරණ දෙක තමයි එකක් අයිස්ලන්තයයි අයිස්ලන්තයයි හරි එකක් තමයි අයිස්ලන්තය එනවා නේද? එකක් තමයි අයිස්ලන්තය ඊට පස්සේ අනිත් එක තමයි හවායි. මේ කියන දූපත් දෙකම තමයි නිර්මාණය වෙලා තියෙන්නේ පෘථිවි යමහල් ක්‍රියාකාරීත්වය හරහා. ඒත් අපි කියන ගිනිකඳු විවරීම හරහා තමයි මේ දූපත් දෙකම නිර්මාණය වෙන්නේ අයිස්ලන්තය සහ හවායි. අපේ ප්‍රශ්නේ ආනවා ළමයි IGF ජනලා ජෝකුල් ගිනිකඳ පීඩ දෙරට. අපි IGF ජනලා ගෝකුල් ගිනිකඳ පීඩ පෙන්නලා තියෙන්නේ අයිස්ලන්තය. අයිස්ලන්තය. 14 වෙනි ප්‍රශ්නේ අවසන් 15. වෙරළ සීමාවේ සිට නාවික සතම 12 දුරට විහිදෙන මුහුදු සීමාව. දැන් මම කිව්වත් ඒක මතක් කරා නේද? මම මතක් කරලා දුන්නා ඒකට. ඔයක ලංකාවට තියෙන රාෂ්ට්‍රීය මුහුදු සීමාව. නේ? රාෂ්ට්‍රීය මුහුදු සීමාවක් තියෙනවා. රයිට්? රාෂ්ට්‍රීය මුහුදු සීමාවක් තියෙනවා. බලන්න. වෙරළ සීමාවේ සිට නාවික සතතුන් 12ක් දුරට විහිදෙන මුහුදු සීමාව හඳුන්වන්නේ කිස් තැනක් මුහුදු සීමාව නමින්. වෙරළ සීමාවේ ඉඳන් බලගන්න. වෙරළ සීමාවේ සිට කොච්චරක්ද? වෙරළ සීමාවේ සිට කොච්චරක්ද? වෙරළ සීමාව සිට කොච්චරද? කියන බලන්න වෙරළ සීමාව සිට කොච්චරද? නාවික සැතපුම් 12ක්. වෙරළ සීමාව සමයි නාවික සැතපුම් 12. හරි වෙරළ සීමාව සිට නාවික සැතපුම් 12ක් 12ක් දුරට විහිදෙන මුහුදු සීමාව. ඒකට මෙහෙම දැන් ශ්‍රී ලංකාව ගත්තොත් ළමයි වෙන වෙන වෙලා තීරය තියෙනවා ඒව මේ කතාවේ ඉඳන් නාවික සතුන් කියද්ද ඉස්සරහට කියද්ද 12. ඒ ආකාරයෙන් මේ නාවික සතුන් 12 දේ ලංකාව වටා වෘත්තාකාර රටේටම දී. හරි. මෙන්න මේ සීමාවට ළමයි කියනවා විශ්ව නමක් රාෂ්ට්‍රීය මුහුදු සීමා. රාෂ්ට්‍රීය මුහුදු සීමා. මොකද රාෂ්ට්‍රීය මුහුදු සීමා කියලා අපි කියනවා වෙරළ සීමා අතර නාවික සතුන් 12 දක්වා විදෙන කලාපය. හරි. මොකද නම රාෂ්ට්‍රීය මුහුදු සීමා. අංක 16 සිට 18 දෙක ප්‍රශ්න වලට පිළිතුරු සමඟ පාද්‍ය ප්‍රස්තාර උපයෝග කර ගන්න. බලලා ප්‍රස්තාරේ අපිට තියෙනවා මේ ප්‍රස්තාරය ලෝක වාර්ය නිෂ්පාදනයේ කාලීන ප්‍රගතිය. අපේ ගන්න 16. ඒද ප්‍රස්තාරයට අනුව ලෝක වාර්ය නිෂ්පාදනයේ අඩුම ප්‍රගතියක් සිදු වී ඇත්තේ. ආ ඒද ප්‍රස්තාරයට අනුව ලෝකයේ වාර්ය නිෂ්පාදනයේ අඩුම ප්‍රගතිය. අපි බලන්න මේ ප්‍රස්තාරවල ලෝකේ වාහන නිෂ්පාදනයේ අඩුම ප්‍රගතියක් තියෙන්නේ මොන වර්ෂද? අඩුම ප්‍රගතියක් තියෙන්නේ මොන වර්ෂද? වෙරි ගුඩ්. බලන්න පේනවා. අඩුම ප්‍රගතියක් තියෙන 2001 වර්ෂය. එතකොට 16ට ගන්න 2001. 16ට උත්තරේ ගන්න 2001 වර්ෂය තමයි අඩුම. අඩුම ප්‍රගතියක් තියෙන්නේ වාහන නිෂ්පාදනයේ. හරි. 17. 2003 වර්ෂයේදී ලෝක වාහන නිෂ්පාදනය මෙට්‍රික් ටොන් මිලියන කීයක්ද? ආ 2003 වෙද්දී බලන්න මෙට්‍රික් ටොන් මිලියන කීයද? 2003 වෙද්දී මෙට්‍රික් ටොන් මිලියන කීයද? අපිට පේනවා. තමයි 2003 වෙද්දී ලෝක වාහන නිෂ්පාදනය මෙට්‍රික් ටොන් මිලියන කීයද? මෙට්‍රික් ටොන් මිලියන 14 කීයද? 70ක් කියලා. මෙට්‍රික් ටොන් මිලියන 70ක් වෙනවා. මෙට්‍රික් ටොන් මිලියන 70ක්. 18.
ලෝක වාන නිෂ්පාදනයේ ශීඝ්‍ර පසුබෑමක් සිදු විය හැකියි. ලෝක වාන නිෂ්පාදනයේ නම් ශීඝ්‍ර පසුබෑමක් කියලා තියෙන මොන වර්ෂද කියලා අහනවා. වර්ණම් පේනවා 2009 වර්ෂයේ බැලුවොත් එහෙම මේ 2008 කාල සීමාව ඉහළටම ගිහිල්ලා 2019 ශීඝ්‍ර පසුබෑමක් සිදු වෙලා තියෙනවා. අපි අහන්නේ ලෝක වාන නිෂ්පාදනයේ ශීඝ්‍ර පසුබෑමක් සිදු වෙලා තියෙනවා මට පේනවා මොන වර්ෂද 2009 වර්ෂයේ. අපිට පේන මෙන්න 2009 වර්ෂ තමයි ශීඝ්‍ර පසුබෑමක් වෙලා තියෙන්නේ 2009. 2009 පැහැදිලි නේද? එහෙනම් ලෝක වාන නිෂ්පාදනයේ අඩුම ප්‍රගතියක් වුණේ 2001. ඊට පස්සේ 2003 වර්ෂයේ ලෝක වාන නිෂ්පාදනයේ මෙට්‍රික් ටන් ගණන කීයක් තිබ්බද? 70යි. ඊට පස්සේ 18 කිව්වා අපිට ලෝක වාන නිෂ්පාදනයේ ශීඝ්‍ර පසුබෑමක් සිද්ධ වුණේ 9 වර්ෂයේ. ඔන්න තමයි ප්‍රශ්න 18ක් අවසන් අපි යනවා 17 වෙනි ප්‍රශ්නයට. හොඳට බලා ගන්න අපි යනවා 17 වෙනි ප්‍රශ්නයට. බලා ගන්න. හරි අපි ළමයි ඉස්සරහට යමු. රයිට් ඊළඟ ප්‍රශ්නේ. අංක 19 සිට 24 දක්වා ඇති ප්‍රශ්නවල ආ සහ ආ යනුවෙන් තීරු දෙකක් දැක්වේ. ආ තීරුවේ ඇති තොරතුරු වල අනුපිළිවෙලට අනුව ආ තීරුවේ ඇති තොරතුරු ගැලපුව විට නිවැරදි අනුපිළිවෙල දැක්වෙන පිළිතුරට හිමි අංකයේ දී ඇති ඉතිරපත් යාදක්වන්න. වර්ණම එක පැත්තක පේනවා පිලිපීන් දූපත් ආශ්‍රිත මධ්‍ය පැසිෆික් සාගරය, බෙංගාල බොක්කවට ඉන්දියන් සාගරය, උතුරු අත්ලාන්තික් සාගරය. එහා පැත්ත පුතේ හඳුන්වන නම් අපිට තියලා තියෙනවා. එහා පැත්ත අපිට තියලා තියෙනවා සයික්ලෝන්, හරිකේන්, බැගියෝ, විලියම්ස්. හරි සයික්ලෝන්, හරිකේන්, හරි බලන්න ළමයි අපිට එක පැත්තකට වෙන උදේ දීලා තුලසලා ගැතින ප්‍රදේශ ටික තියෙනවා. පිලිපීන් දූපත් ආශ්‍රිත මධ්‍ය පැසිෆික් සාගරය, බෙංගාල බෝක්කවට ඉන්දියන් සාගරය, උතුරු අත්ලාන්තික් සාගරය, ඊට පස්සේ හඳුන නම් සයික්ලෝන්, හරිකේන්, බැගියෝ, විලියම්ස්. උදේ ලෝකේ සුළං ගැතින ප්‍රදේශ කීපයක් හඳුනගෙන තියෙනවා වර්තමානයේදී. ඒ කීපය විශේෂ නම් වලින් නම් කරලා තියෙනවා හඳුනා ගැනීම පහසු සඳහා. හරි එතකොට එතනදී අපි පිලිපීන දූපත් ආශ්‍රිත මධ්‍යම පැසිෆික් සාගරය ඇති වෙන සුරේසුලාන් හඳුන්වනවා මොනවා කියලාද? මොනවා කියලාද? බැගියෝ පිලිපීන දූපත් ආශ්‍රිතව ඇති වෙන සුලිසුලන් වර්ගය අපි හඳුන්වනවා ළමයි මොනවා කියලාද? බැගියෝ කියලා. බැගියෝ කියලා. බෙංගාල බොක්ක අපට ඉන්දියන් සාගරයේ ඇති වෙන සුලිසුලන් ළමයි අපි හඳුන්වනවා සයික්ලෝන් කියලා. මොනවා කියලාද? සයික්ලෝන්. හරි. උතුරු අට්ලන්ටික් සාගරයේ ඇති වෙන සුලිසුලන් වර්ගය ළමයි අපි හඳුන්වනවා මොනවා කියලාද? හරිකේන්.
පැහැදිලිද? එහෙනම් පිළිතුරු ගන්න. පිළිපේන දූපත් ආශ්‍රිතව ඇති වෙන්නේ, පිළිපේන දූපත් ආශ්‍රිතව ඇති වෙන්නේ බැගියෝ. බෙංගාල බොක්කාවට ඉන්දියන් සාගරය ඇති වෙන්නේ සයික්ලෝන්. උතුරු අට්ලාන්ටික් සාගරය ඇති වෙන්නේ හරි CAB CAB CAB. 19 වෙනි ළමයි පිළිතුරු අංක දෙක ගන්න. 20 වෙනි ප්‍රශ්නය. අවලම එකපැත්තට දීලා තියෙනවා ප්‍රධාන ශේෂය සම්බන්ධ ගැටලු කිහිපයක්. ප්‍රධාන ශේෂය සම්බන්ධ ගැටලු කිහිපයක් අපිට එක පැත්තක දීලා තියෙනවා. ප්‍රධාන ශේෂය සම්බන්ධ ගැටලු කිහිපයක් අපිට එක පැත්තක දීලා තියෙනවා. ප්‍රධාන ශේෂය සම්බන්ධ ගැටලු කිහිපයක් අපිට එක පැත්තක දීලා තියෙනවා. හරිද? ප්‍රධාන ශේෂය සම්බන්ධ ගැටලු කිහිපයක් එක පැත්තක දීලා අපිට ඒකට අදාළ විසඳුම්. ඒවට අදාළ විසඳුම් කිහිපයක් අනෙක් පැත්ත දීලා තියෙනවා. මාර්ග තද බදේ ගත්තොත් මාර්ග තද බදේට හොඳම ඔප්ෂන් එක තමයි මොකක්ද? මාර්ග තද බදේට හොඳම ඔප්ෂන් එක ගුවන් පාලම් උමං මාර්ග ඉදිකිරීම. ඔර ගන්න D. ඔර ගන්න D. මේ මකමු. ඔර මුරට ගන්න පුළුවන් D. හරි. මුරට ගන්න පුළුවන් D. නිශ්චිත වේලාවක් තුළ ගමනාන්තයකට ළඟා විය නොහැකි නම් ගන්න පුළුවන් විසඳුම මොකද්ද? මොකද විසඳුම? අධිවේගී මාර්ග ඉදිකරන හයිවේ. තුන මාර්ග බලන්නේමට සාපේක්ෂව රත්තු නොකිරීම. ඔකට ඩීබී අවසාන තුනේ කියනවා මාර්ග බලන්නේමට සාපේක්ෂව රත්තු නොකිරීම. අර මාර්ග බලන්නේමට සාපේක්ෂව රත්තු නොකිරීමත් එකලම ඇදගෙන ගැටලු විසඳ ගන්න. අපිට යන ඔප්ෂන් එක තමයි මොකද්ද? ඉහළ ප්‍රමිතියකින් දු මාර්ග සංවර්ධනය කරන. දොක් දොක් හයි ක්වොලිටි ප්‍රමිතිය. හරි. උද හයි ක්වොලිටි උද උසස් තත්ත්වයේ ප්‍රමිතියක සහිත සංවර්ධන මාර්ග සංවර්ධනය සිදු කරන්න ඕනේ. හරි. උතර පිළිතුරු ගන්න DBA. DBA. විස්තර ලාව පිළිතුරු අංග තුන ගන්න. 21 වෙනි ප්‍රශ්නේ අපි ආ. දෙකඩහ වාල් නිෂ්පාදනයේ ප්‍රමුඛ රටවල් කීයක් අපිට එකගත් කරලා තියෙනවා. අනිත් එකක් තියෙනවා. නිෂ්පාදන මධ්‍යස්ථාන එක්සත් රාජධානි රුසියාව චීනය නිෂ්පාදන මධ්‍යස්ථාන මැන්චූරියා ප්‍රදේශය ග්ලාස්ගෝ ප්‍රදේශය කුස්නෙට්ස් ප්‍රදේශය බර්මිංහෑම් ප්‍රදේශය බලන්න බලන්න ඕද එක්සත් රාජධානිය ගත්තම එක්සත් රාජධානී විශේෂ අකඩහ වාර් නිෂ්පාදන ප්‍රදේශයක් තමයි ළමයි බර්මිංහෑම් ප්‍රදේශය. බර්මිංහෑම් ප්‍රදේශය එළකට රුසියාව ප්‍රධාන අකඩහ වාර් නිෂ්පාදනයේ ක්‍රියාත්මක වෙන ප්‍රදේශයක් තමයි කුස්නෙට්ස් ප්‍රදේශ. කුස්නෙට්ස් ප්‍රදේශ සහ චීනයේ රකඩාව නිෂ්පාදනයේ ප්‍රබල ක්‍රියාත්මක වෙන ප්‍රදේශයක් නිෂ්පාදන මධ්‍යස්ථානයක් තමයි මැන්චූරියා ප්‍රදේශ. එතකොට එක්සත් රාජධානිය ගන්න බර්මිංහෑම්, රුසියාවේ සී කුස්නෙට්ස්, චීනයේ ඒ මැන්චූරියා ප්‍රදේශ. DCA ගන්න ළමයි පිළිතුරු විදියට 21 පිළිතුරු අංක 4. 22 වෙනි ප්‍රශ්නය අපි යනවා. අපි යනවා 22 වෙනි ප්‍රශ්නය. 22 වෙනි ප්‍රශ්නය අපි යනවා. ජල විදුලි බලාගාර ළඟ එක පැත්තකට දියදින ඉංජිනේරයාගල සමනලවව රන්ටැලි. හරි. ආශ්‍රිත ගංගාව, මහවැලි, කැලණි, වලවේ, ගල්ලොය. හරි. ඔය ජල විදුලි බලාගාරේ පොඩි අපිට දීලා තියෙන එක පැත්තක ඊට පස්සේ ආශ්‍රිත ගංගාව, මහවැලි, කැලණි, වලවේ, ගල්ලොය. අපිට ගැළපීම කරන්න තියෙනවා. හරි. අපිට ගැළපීම කරන්න තියෙනවා. ඒ ඉංගිනියාගල බලාගාරය ගත්තොත් ඉංගිනියාගල බලාගාරය සම්බන්ධ වෙන ගංගාව තමයි. ඉංගිනියාගල සම්බන්ධ වෙන ගංගාව තමයි. ගල්ලොය. ඉංගිනියාගල සම්බන්ධ වෙන්නේ ගල්ලොය. ඔන ඒ කියන්නේ D. D. ඉංගිනියාගල ගල්ලොයට සම්බන්ධ වෙනවා. හරි. ඊට පස්සේ සමනලවලමයි සම්බන්ධ වෙනවා. සමනලවල සම්බන්ධ වෙනවා. වලවේ ගඟට.
සමනලව සම්බන්ධ වෙනවා වලවිගල සහ රන්ටමේ ජලවිදුලි බලාගලමයි සම්බන්ධ වෙන ගංගාව තමයි සම්බන්ධ වෙන ගංගාව තමයි මහා වැලිගල BCA right ඉංගිනියාගල ආශ්‍රිත ගංගාව අපි ගත්තා D ගල්ලොය සමනලව ආශ්‍රිත ගංගාව අපි ගත්තා C වලවී ගංගා සහ අවසානයේ රන්ටේමේ ජලවිදුලි බලාගාරය ආශ්‍රිත ගංගාව අපි ගත්තා A මහවැලි අතට පිළිතුරු ගන්න DCA විසඳ ගන්න එක DCA ගණනාවයි පිළිතුරු විදිහ අපි අමු 23 වෙනි ප්‍රශ්නේ එක පැත්තකට පිහිට ස්ථාන කීපයක් තියලා අනිත් පැත්ත අපිට දීලා තියෙනවා අනිත් පැත්ත අපිට දීලා තියෙනවා යාල විල්පත්තු නකල්ස් යාල විල්පත්තු නකල්ස් හරි ඊට පස්සේ වනජීවී රක්ෂිත කීපයක් අපිට දීලා තියෙනවා අපේ භූමි වනරක්ෂිත ජාතික උද්‍යාන දැට් ඉස් ස්වභාවික රක්ෂිත හරි පිහිට ස්ථාන ඉදලා අපි ගත්තොත් යාල ගත්තොත් යාල ළමයි අපි සලකන්නේ මොකක් කියලාද යාල කියන්නේ මොකක්ද අභය භූමියක්ද වනරක්ෂිත ජාතික උද්‍යානයක්ද දැඩි ස්වභාවික රක්ෂිතයක්ද අපිට ඒක ලියලා බලමු බලන්න යාල විල්පත්තු නකල්ස් යාල විල්පත්තු නකල්ස් ඒ යාල කියන්නේ මොකක්ද අපේ භූමියක්ද වනාරක්ෂිතයක්ද මොකක්ද ළමයි යාල කියන්නේ දැඩි ස්වභාවික රක්ෂිතයක් දැඩි ස්වභාවික රක්ෂිතය විල්පත්තු විල්පත්තු කියන්නේ ළමයි ජාතික උද්‍යාන නකල්ස් කියන්නේ නකල්ස් කියන්නේ නකල්ස් කියන්නේ වන රක්ෂිත හරි විසිතුරට ළමයි පිළිතුරු ගන්න විසිතුරට පිළිතුරු ගන්න මේ අපි අමු තමයි ඊළඟට 24 වෙනි ප්‍රශ්නයට. ඉගෙනගත්තා අපේ රටවල් කිහිපයක් දීලා තියෙනවා බ්‍රසීලය, ඇමරිකා එක්සත් ජනපද, ජපානය. එහා පැත්තට අපිට දෙනවා තියෙනවා මිලියන අතර. නිව්යෝර්ක්, කයිරෝ, රියෝ ද ජනේරෝ, ටෝකියෝ. හරි. බ්‍රසීලය කියන්නේ ළමයි මොකක්ද? බ්‍රසීලය කියන්නේ රටේ තියෙන ප්‍රධාන මිලියනකට මොකක්ද? මිලියනකට කියන ප්‍රති නාගරිකව ඉන්නවා මිලියනකට ආසන්න ප්‍රමාණය. මම මිලියන නගර කියන්නේ. ආසියාවෙත් මිලියන නගර වැඩි ප්‍රමාණයක් තියෙනවා. හරි. එහෙනම් එතකොට බ්‍රසීලයේ තියෙන මිලියන නගරේ මොකක්ද? බ්‍රසීලයේ තියෙන මිලියන නගරේ තමයි ළමයි. රියෝ ද ජනෛරෝ. අහලාද? රියෝ ද ජනෛරෝ කියන්නේ බ්‍රසීලයේ තියෙන මිලියන නගරය. ඇමරිකා එක්සත් ජනපදයේ තියෙන මිලියන නගරයක් තමයි ළමයි. නිව්යෝක් නිව්යෝක් හරි එතකොට පිළිතුර එන්න ඕන C A ජපානයේ තියෙන මිලියන නගර මොකද ළමයි කරන් තේරුම් ගන්න පුළුවන් ටෝකියෝ C A D හරි එතකොට පිළිතුර එන්න ළමයි බ්‍රසීලයේ තියෙන මිලියන නගරයක් තමයි C රියෝ ද ජනෛරෝ ඇමරිකා එක්සත් ජනපදයේ මිලියන නගරයක් තමයි A නිව්යෝක් ජපානයේ තියෙන මිලියන නගරයක් තමයි D ටෝකියෝ කියන්නේ අදාළ පිළිතුරු හතර අතුරෙන් නිවැරදිව වඩාත් ගැළපෙන පිළිතුරු තෝරා ඊට හිරි අංකෙ ලිස්තර මත ලියන්න බලන්න ලෝකයේ සාගරවල විශාලත්වය අනුව වැඩිම විශාලත්වයකින් යුක්ත සාගරයේ මින් කුමක්ද? ලෝකයේ සාගර ළම අපි දන්නා අට්ලන්ටික් සාගරය, පැසිෆික් සාගරය, ආර්කටික් සාගරය, පැසිෆික් සාගරය, උතුරු අට්ලන්ටික් සාගරය. ඒතර මේ කියන සාගර අතර අපිට කියනවා
ලෝකයේ සාගර විශාලත්වය යන වැඩිම විශාලත්වයකින් යුක්ත සාගරය. තමයි ලෝකයේ වැඩිම විශාලත්වයකින් යුක්ත සාගරය මොකක්ද? ඉන්දියන්ද, අට්ලන්ටික්ද, පැසිෆික්ද, ආක්ටික්ද? ලෝකයේ විශාලම සාගරය ළමයි පැසිෆික් සාගරය. පැසිෆික් සාගරය. කිරිගව සම්පත් හුවමාරු කර ගැනීම සඳහා කිරිගව සම්පත් මධ්‍යස්ථානයක් පිහිටුවා ඇති ප්‍රදේශයක් වන්න. කිරිගව සම්පත් හුවමාරු කර ගැනීම සඳහා කිරිගව සම්පත් මධ්‍යස්ථානයක් පිහිටුවා ඇති ප්‍රදේශය. අඹේවිල, හනන්විල, වල්පිට, මීවනපාල. කිරිගව සම්පත් හුවමාරු කර ගන්න ළමයි කිරිගව මධ්‍යස්ථානය පිහිටලා තියෙන්නේ කොහෙද? කිරිගව මධ්‍යස්ථානය පිහිටලා තියෙන්නේ කොහෙද? වෙරි ගුඩ්. මීවනපාල. මීවනපාල. හරි. කිලිගව සම්පත් කොමාරු කරගෙන කිලිගව මධ්‍යස්ථාන කියන බිල්ලා දෙන්නේ ගන්න මේ පිළිතුර 26 පිළිතුර අංක 4. මීවනපාල. මීවනපාල. හරි, අපි ඉස්සරහට යමු ළමයි. ඊළඟ ප්‍රශ්න බලන්න. මිලිමීටර 2000කට වැඩි වර්ෂාපතනය, සෙල්සියස් අංශක 27ක පමණ සාමාන්‍ය උෂ්ණත්වය, කබොක් මිශ්‍ර රතු පස. ඉහත භෞතික සාධක වඩාත් උචිත වන ව්‍යාපාරික භෝගයේ කුමක්ද? හරි, අපිට සාධක කීපයක් දීලා ඊට අදාළ ව්‍යාපාරික භෝගයේ කුමක්ද කියලා අහනවා. ඒද රබර්ද, පොළද, කුඹුරද කියලා බලමු. අපිට කියන වර්ෂාපතනය මිලිමීටර කීයට වැඩිද? මිලිමීටර 2000කට වැඩි වර්ෂා. උෂ්ණත්වය සෙල්සියස් අංශක 27ක් පමණ. පස කබුක්. කබුක් මිශ්‍ර රතු පස. ඉහත භෞතික සාධක සඳහා වඩාත් උචිත වන ව්‍යාපාරික භෝගය තේ, රබර්, පොල් කුරුත් තමයි. මිලිමීටර 2000 වර්ෂාපතනයක්, සෙල්සියස් අංශක 27ක විතර සාමාන්‍ය උෂ්ණත්වයක්, කබොක් මිශ්‍ර රතු පස. මේ කරුණු කාරණා ගත්තොත් අපිට ගන්න පුළුවන් යන්න පුළුවන් හොඳම ව්‍යාපාරික භෝගය වෙන්නේ මේ තත්ත්වයන්ට අනුකූලව යන්න පුළුවන් හොඳම ව්‍යාපාරික භෝගය තමයි රබර්. රබර් 27ට ගන්න ළමයි පිළිතුරු අංක දෙක. 24 ගන්න පිළිතුරු අංක දෙක. 28. පහත කර්මාන්ත අතරින් එකලස් කිරීමේ කර්මාන්තය ගණයට අයත් නොවන කර්මාන්තය ගණන. එකලස් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. එකලස් කිරීමක් කරනවා කියන ළමයි වෙනත් තැන් වලින් අදාළ පාර්ට්ස් ටික ගොඩක් සීගෙනලා එකතරාට එකලස් කරලා ඒ හරහා තමයි නිෂ්පාදනය කරන්නේ. අපිට කියනවා පහත සදාන් කර්මාන්ත අතරින් වඩා එකලස් කිරීමේ කර්මාන්ත ගණයට අයත් නොවන කර්මාන්ත. මෝටරද කර්මාන්ත නම් එකලස් කිරීමේ කර්මාන්ත. හැම කර්මාන්තයක් එකලස් කරනවා. විදුලත් කර්මාන්ත එකලස් කර්මාන්ත වලට අයත් කරනවා. හැබැයි යම යකඩ හා වාන නිෂ්පාදනය එකලස් කිරීමේ කර්මාන්ත වලට අපි ගන්නේ නැහැ. 28 ගන්න පිළිතුරු අංක 1. 29. දැනට සොයාගති පැරණිම සිටියම සැලකෙන මැටිපෝරුක අඳින ලද සිටියම නිර්මාණය කර ඇත්තේ කුමන ශිෂ්ටාචාරයක වැසියෙකු විසින්? දැන් ලෝකේ ළමයි වර්තමාන නිර්ණය කරලා තියෙනවා ලෝකේ පැරණිම සිටියම විදියට සැලකන්නේ මැටිපෝරුක අඳපු සිටියම. හරි, මේක නම් නිර්මාණය කරන මොන ශිෂ්ටාචාරයක වැසියෙන්ද කියලා අහනවා. ග්‍රීක, රෝම, මෙසපොතේමියානු, චීන. බලන්න මේ මැටිපෝරු වල සිටියම නිර්මාණය කළ දෙන ශිෂ්ටාචාරය තමයි මෙසපොතේමියානු ශිෂ්ටාචාරයක වැසිය. මෙසපොතේමියානු ශිෂ්ටාචාරයක වැසිය. 29 ගන්න පිළිතුරු අංක 30. ශ්‍රී ලංකාවේ කජුවගා ව්‍යාප්ත විය හැකි ප්‍රධාන දිස්ත්‍රික්ක දෙක. අපි ලංකා කජුවගා ප්‍රදර්ශන ව්‍යාප්ත කළ දෙන දිස්ත්‍රික්ක මොනවද? ලංකාවේ කජුවගාව ව්‍යාප්ත වී ඇති ප්‍රධාන ප්‍රදේශ දෙක කොහෙද කියලා අහනවා. නා පන්නාරම් පුත්තලම්, මාතලේ කෑගල්ල, පුත්තලම කරුතර, මහනුවර හම්බන්තොට. අපි ලංකාවේ කජුවගා විශාල වශයෙන් ව්‍යාප්ත කළ දෙන දිස්ත්‍රික්කල එක තමයි එකක් මන්නාර මනිද්දක පුත්තල. මන්නාරම සහ පුත්තල. 31. ශ්‍රී ලංකාවේ දකුණු පළාතේ පිහිටි විහි පර්යේෂණ ආයතනය බතලගොඩ
හම්බන්තොට බෝම්බුවල මහයිල් උප්පල්. තමයි ලංකාවේ දකුණු පළාතේ පිහිටලා තියෙන මේ පර්යේෂණ ආයතනය තමයි ප්‍රධාන වශයෙන් අපි ගන්නවා. මොකද්ද? බතලගොඩද, හම්බන්තොටද, බෝම්බුවලද, මහයිල් උප්පල්ද? වෙරි ගුඩ්. හම්බන්තොට, හම්බලන්තොට, හම්බලන්තොට. 32. වේදුරු නිෂ්පාදනයේ ප්‍රධාන අමුද්‍රව්‍ය ලෙස සැලකෙන ඛනිජ වැලි වර්ගයේ වන්නේ මේ සඳහන් කවරක්? වේදුරු නිෂ්පාදනයේ ප්‍රමුඛත්වය යන ප්‍රධාන අමුද්‍රව්‍යයක් විදිහට වැදගත්ම වෙන ඛනිජ වැලි වර්ගය මොකක්ද කියලා අහන්න. ඉල්මනයිට්, මොසයිට්, රොටයිල්, සිලිකා. වේදුරු නිෂ්පාදනයේ ප්‍රධාන අමුද්‍රව්‍ය විදිහට දාන ඛනිජ වැලි වර්ගය තමයි මොනවද? සිලිකා. සිලිකා. සිලිකා ඛනිජ වැලි. ග්ලැසියර් දිය වූ ජලයෙන් ආරම්භ වන ගංගාව. දැන් අපි දන්නවනේ සාගර ජල මට්ටමේ ඉහළ ළමයි කොහොමද? ගෝලීය උෂ්ණත්වයේ ඉහළ යාමත් එක මේ ග්ලැසියර් ග්ලැසියර් දිය වෙනවා. ගෝලීය උෂ්ණත්වයේ ඉහළ යාමත් එක්ක මොදනේ ග්ලැසියර් දිය වීමට ලක්. ඒතකොට ඒ හරහා තමයි ජලය සාගරික ජලය මොද වෙන්නේ? ඉහළ යනවා. එතකොට ග්ලැසියර් දිය වූ ජලයෙන් ආරම්භ වන ගංගා. රයින් ගඟ, නයිල් ගඟ, තේම්ස් ගඟ, ඉන්දුල. ළමයි ග්ලැසියර් දිය ජලයෙන් ආරම්භ වෙන ගංගාව තමයි මොකද්ද? රයින් ගඟ. රයින් ගඟ. 34 වෙනි ප්‍රශ්නේ. අංග 34 සිට 36 දක්වා ප්‍රශ්න වලට පිළිතුරු සැපයීම සඳහා පහත දැක්වෙන රූප සටහන උපයෝගී කරගන්න. 34ෙන් කියනවා අරපදේ රූප සටහන් තුනක් තියෙනවා 1 2 3 කියලා. අංක 1 දරන රූප සටහනේ AB රේඛාවෙන් දැක්වෙන. ඔබට පේනවා AB රේඛාව ඉස්සර රූපණක පිළිදෙන දිනා මෙහෙම. මේ ළමයි මොකද්ද මේ? මේ කඳු වැටියක්ද, කපොල්ලක්ද, නිර්වද්ද, නින්නයක්ද? එහෙනම් මේ ළමයි නිරාගෙන හින්දී අපි කියනවා මොකක් කියලාද? නිර්වක්. එදේ නිර්වක්. එහෙනම් අංක එකදරන රූප සටහනේ CD රේඛාවෙන් දැක් ඒ ළමයි නිර්වක්. CD රේඛාවෙන් දැක්ෙන්නේ නිර්වක්. 35 වෙනි ප්‍රශ්නයට අපි යමු. අංග දෙක දරන රූප සටහනේ CD රේඛාවෙන් දැක්වෙන CD රේඛාව. CD රේඛාව බලන්න බලන්න මම ස්පොට් ලයිට් එකේ මෙන්න CD රේඛා. අපේ ගමන දල බෑවම, මුවර බෑවම, දල බෑවම, කවතල බෑවම. ඒ CD වලින් අපිට දක්වන්නේ දෙවෙනි රූපයෙන් මොකද්ද? මොහොර බෑවම. මොහොර බෑවම. මොහොර බෑවම. සමෝච්ච රේඛා ඉතාම ආසන්නෙන් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ තුන්වෙනි රූප. අංක දෝතන රූප සටහනේ දැන් පොත්කන්ද මුදුනේ ත්‍රිකෝණමිතික ස්ථානයේ එහි උස ප්‍රමාණය විය හැකියි. ත්‍රිකෝණමිතික ස්ථානයේ උස කීයද කියලා අහනවා. උස කීයක් කියලා පුළුවන් නමයි. ත්‍රිකෝණමිතික ස්ථානයේ. වෙරි ගුඩ්. ගන්න උත්තරේ 612. 612. ළමයි ඒ ටික අපි අවසන් කරා. එහෙනම් අපි යනවා පහත ABCD වලින් දක්වා ඇති එකිනෙකට සම්බන්ධ මාතෘකාවයි වල මොදින් අද්දිනේ කොට අංක 37 42 අසාධ්‍ය ප්‍රශ්න වල පිළිතුරු සපයන්නේ. පොඩි වෙලාවක් ගොම දෙන්න. ඔය ප්‍රශ්නෙට උත්තර දාන්න බලන chat එකෙන් පොඩි වෙලාවක් දෙන්න උත්තර දාන්න බලන chat එකෙන් සහ මේ දක්වා සාකච්ඡා කරපු ප්‍රශ්න වල තේරුම ගන්න ඇද්ද කියලා දාන්න පොඩි වෙලාවක් දෙන්න.
හරිලම අපි අවසාන ප්‍රශ්න කිහිපයක් වැඩ යමු. පහත ABCD වලින් දක්වා ඇති එකිනෙකට සම්බන්ධ මාතෘකා යුගල හොඳින් අධ්‍යයනය කොට අංක 37 සිට 40 දෙක අසා ඇති ප්‍රශ්න වලට ළමයි පිළිතුරු සපයන්න ගියා. A කියන සෞඛ්‍ය පහසුකම් අසංගත රෝග, B කියන සුනාමි වර්ෂාපතන, C කියන කර්මාන්ත ගෝලීය උෂ්ණත්වය, D කියන මානව සංවර්ධන සාක්ෂරතා. 37 කියනවා පළමු වෙන්නේ පැවැත්ම සඳහා දෙවැන්න අත්‍යවශ්‍ය වේයේ සිටිය හැකි මාතෘකා යුගලේ. පළමු වෙන්නේ පැවැත්ම සඳහා ළමයි දෙවැන්න අත්‍යවශ්‍ය වේයේ සිටිය හැකි මාතෘකා යුගල. පළමු වෙන්නේ පැවැත්ම. හරි. දැන් බැලුවොත් ළමයි වා ඩී සිද්ධිය වල බලන්න. ඩී සිද්ධිය වල බලන්න. ඩී සිද්ධිය වල බලන්න. මානුෂ සංවර්ධනයේ සාක්ෂරතා. Human Development Index සංවර්ධනයේ ලෝකයේ මනින්දි ප්‍රධාන වශයෙන් ළමයි මිනුම් වර්ග දෙකයිනේ. සාම්ප්‍රදායික මිනුම් සහ නූතන මිනුම්. ප්‍රශ්න 9 සාම්ප්‍රදායික මිනුම්. මූර්ත දල ජාතික නිෂ්පාදන. ප්‍රතිශේෂ දල ජාතික නිෂ්පාදිතය කියන්නේ සාම්ප්‍රදායික. හරි. නූතන මිනුම් කියන්නේ මොනවද? නූතන මිනුම් කියන්නේ මොනවද? නූතන මිනුම් තමයි ළමයි. භෞතික ජීවන තත්ත්ව දර්ශන කියන physical quality of life in මානව සංවර්ධන දර්ශකයේ human development index human suffering index ඒ කියන්නේ මානව දාරිද්‍රතා දර්ශක human poverty index මානව පීඩක දර්ශක ඒවා නූතන බිම. ඒක සාම්ප්‍රදාය වෙනුම් දෙන නූතන බිම. ඒතර මානව සංවර්ධනයේ පැවැත්ම ළමයි අත්‍යවශ්‍ය වෙන සාක්ෂරතාව. හරි. අත්‍යවශ්‍ය වෙන සාක්ෂරතාව. එනිසා පළමු වෙන්නේ පැවැත්ම සඳහා දෙවැන්නේ අත්‍යවශ්‍ය වෙන සිටියගේ මාත්‍රාවල ගන්න 37ට D පිළිතුරු අංක 4. 38 දෙවැන්නේ වැඩිවීමට පළමු වෙන්නේ වැඩිවීම බලපාන මාතෘකා යුගලය. දෙවැන්න වැඩි වෙන්න පළමු වෙන්න බලපාන. දෙවැන්න වැඩි වෙන්න පළමු වෙන්න බලපාන. හරි. බලන්න සී. දැන් ගෝලීය උෂ්ණත්වයේ වැඩි වෙන ළමයි කර්මාන්ත ආශ්‍රිතව කර්මාන්ත බිහිවීම බලපානද? දෙවැන්නේ වැඩිවීමට පළමු වෙන්නේ වැඩිවීම බලපාන. කර්මාන්ත බිහි වැඩි වෙන්න ගෝලීය උෂ්ණත්වයේ එළියම සිද්ධ වෙනවා. පාරසරික දූෂණ හරහා. හරි එනිසා 38 ගන්න පිළිතුරු අංක 3. 39. 39. පළමු වෙන්නේ අඩුවීමක් දෙවැන්නේ වැඩිවීම කෙරේ බලපාන මාතෘකා යුගලය. පළමු වෙන්නේ අඩුවීමක් දෙවැන්නේ වැඩිවීම කෙරේ බලපාන මාතෘකා යුගලය. බලන්න. B බලන්න. සුනාමි අඩු වෙන්න පළමු වෙන්නේ අඩුවීමක් දෙවැන්නේ වැඩිවීම කෙරේ බලපාන. හරි. ඒ බලන්න. සෞඛ්‍ය පහසුකම් අඩු වෙන්න මොනද වෙනවා වැඩි වෙන්නේ? වසංගත රෝග. හරි. එතකොට ඔන්න පළමු වෙන්නේ වැඩිවීමත් එක්ක දෙවැන්නේ වැඩි වීම උනා. පළමු වෙන්නේ අඩුවීමත් එක්ක දෙවැන්නේ වැඩි වීම. සෞඛ්‍ය පහසුකම් අඩු වෙන්න වසංගත රෝග වැඩි වෙන. 40. පළමු වෙන දෙවැන්න අතර ඍජු සම්බන්ධතාවක් හොදක් කර මාතෘකාවක් වල සුනාමි සහ වර්ෂාපතනය මාතෘකාවක් ඒ දෙක සම්බන්ධ වෙන්නේ නැහැ එකට. ඒකට වෙන වෙන පරස් දෙක. හරි. මොනවා විශේෂ ප්‍රශ්න කිහිප දැන් සාකච්ඡා කරමු. හරි. සාමාන්‍ය චැප්ටර් වල ප්‍රශ්න 40 ඉතාම හොඳින් තේරෙනවා අවබෝධ වෙනවාද කියලා චැප්ටර් එකට බලමු. චැප්ටර් එකට දාන්න බලමු. හරි. තො ළමයි අහගන්න. උන මේ දවසේ දිගටම අපේ සම්මන්ත්‍රමාලාව ක්‍රියාත්මක වෙනවා. පේපර් ක්ලාස් එක දිගටම යන විෂයන් පහක් තියෙනවා. ප්‍රවේශ අධ්‍යාපන, සෞඛ්‍ය ආරක්ෂාව වෙන පෙරදිග සංගීත ඉතිහාසයේ ප්‍රවේශ අධ්‍යාපන. හරි. උන දිගටම ළමයි සම්මන්ත්‍රමාලාව ක්‍රියාත්මක වෙගෙන යනවා. හරි. උනට සම්බන්ධ වෙන හැකියාව දෙනවා අපේ ක්ලාසස් වලට. අපේ තියෙන සිද්ධාන්ත ඔක්කොම මතක් කරලා දෙනවා. වැඩේ පිළ ලස්සනට කොලිටි එක. හරි. එතකොට ඒකමල ප්‍රධාන වශයෙන් කියන්න තියෙන්නේ. එතකොට දිගටම ක්ලාස් ටික යනවා දිගටම විභාගය දක්වා. එතකොට පාඩ පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. හොඳ රිසල්ට් එකක් අනිවාර්යෙන් ඊ සමාර්ථය ලැබුණු පරිමාව අපි අප වෙන වාඩේ රිසල්ට් එක කරන උපරිම උදව් කරමු. හරි. ඒ නිසා හොඳ මහන්සිලාටි කරගෙන අනිවාර්යෙන් හොඳ රිසල්ට් එකක් යන්න අපෙන් ඔවුන් සපෝට් එක හම්බ වෙනවා. හරි.
ඒනල වැඩිය තම ප්‍රධාන වශයෙන් අපිට කියන්න තියෙන්නේ. නම් ප්‍රශ්න වල තියෙන පොඩි චැට් එක දාන්න බලන්න. ළමයි අපි අදර පන්ති ළමයි නවත්තමු. එහෙනම් වැඩි ලස්සන අපි කරාද සම්බන්ධයෙන් වල සම්බන්ධ වෙන්න පුළුවන් ඉස්සරහට පන්තර අපිට සම්බන්ධ වෙන්න පුළුවන් විදිහටම කමෙන්ට් එකක් දාන්න මැසේජ් එකක් දාන්න 0761 3580 අපේ ක්ලාස් වල සම්බන්ධ වෙන්න පුළුවන්. ඔය නම්බර් කෝල් එක කරන්න පුළුවන් මැසේජ් එකක් දාන්න මාසර් අපේ පන්ති වලට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. රයිට්. එහෙනම් ළමයි ඔන්න ලස්සනක් වැඩි අවසන් කරා. එහෙනම් අපි අදර නවතිනවා ඊළඟ දවසේ.